ආයිබෝවන්. ඔයාලා සියලු දෙනාම සමන් යාපා YouTube channel එකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. දවසකට වතාවක් කතාවට රටාවක් වැඩසටහන තුලින් අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ can be පාවිච්චි කරන්න පුළුවන් ආකාර පහක්. can be පාවිච්චි කරන්න පුළුවන් ආකාර පහක්. එහෙමනම් සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින ඔයාට මේ සියල්ලම ඉතා හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. මම පවත්වන ඔන්ලයින් ක්ලාසස් ඒ වගේම නේවාසික පුහුණු කඳවුරු සම්බන්ධව තොරතුරු දැනගැනීමේ හැකියාවක් තියෙනවා. මුලින්ම අපි දැනගන්න ඕන කාරණාව තමයි can be භාවිතා කරන්න පුළුවන් සියලුම කර්තෘ පද සමග. ඒත් එක්කම නාම විශේෂණ පදයකුත් පාවිච්චි කිරීම තමයි පළවෙනි ක්‍රමය. can be වෙන්න පුළුවන්. ඉන් පස්සේ අපි නාම විශේෂණ පදයක් එකතු කරනවා. You can be rich one day. You can be rich one day. ඔයාට දවසක පොහොසත් වෙන්න පුළුවන්. ඔයාට දවසක පොහොසත් වෙන්න පුළුවන්. You can be rich one day. ඔයාට දවසක සතුටු වෙන්න පුළුවන්. අපි මේ අදහස කොහොමද කියන්නේ එතකොට? You can be happy one day. You can be happy one day. ඔයාට ගොඩක් චතුර වෙන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාවෙන්. නිපුණ වෙන්න පුළුවන්, චතුර වෙන්න පුළුවන්. You can be very fluent in English. You can be very fluent in English if you practice daily. මෙන්න මේ වාගේ දෙයක් අවසානයේ එකතු කිරීමෙන් මේ වඩාත් අර්ථ ගන්නවන්න පුළුවන්. This can be ideal for it. මේක ඒකට උචිත වෙන්න පුළුවන්. ideal කියලා කියන්නේ යම් දෙයකට සුදුසුම ගැළපෙනම ඊටාම හොඳින් ගැළපෙන කියන අර්ථය ගැනීම සඳහා භාවිත කරන adjective එකක්. This can be ideal for it. මේක ඒකට උචිත වෙන්න පුළුවන්. මේක ඒ සඳහා හොඳටම ගැලපෙන්න පුළුවන්. We can't be lazy when learning English. We can't be lazy when learning English. ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට අපිට කම්මැලි වෙන්න බෑ. can't be භාවිතා කරනවා නැත අර්ථයේදී. We can't be lazy when learning English. ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට අපිට කම්මැලි වෙන්න බෑ. We can't be late for work. We can't be late for work. අපිට වැඩට පරක්කු වෙන්න බෑ. We can't be late. පරක්කු වෙන්න බෑ. For work. වැඩට. We can't be late for work. අපිට වැඩට පරක්කු වෙන්න බෑ. You can never be successful unless you work hard. You can never be successful unless you work hard. You can never. අපි never කියන adverb එක භාවිතා කරනවා. ක්‍රියා විශේෂණ පදේ භාවිතා කිරීමෙන් කවදාවත් බෑ, කවදාවත් නෑ කියන අර්ථය ගෙන දෙනවා. You can never be successful. ඔබට කවදාවත් සාර්ථක වෙන්නට බෑ unless නැත්නම් you work hard. ඔබ මහන්සි වී වැඩ නොකළොත් කිසිම දවසක සාර්ථක වෙන්න බෑ. ඔයා මහන්සි වෙලා වැඩ නොකළොත් කවදාවත් සාර්ථක වෙන්න බෑ. You can never be successful unless you work hard. This can be very useful to me. This can be very useful to me. මේක මට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්න පුළුවන්. This can be very useful to me. මේක මට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්න පුළුවන්. දැන් බලමු අපි can be භාවිතා කරන දෙවන ආකාරය මොකක්ද කියලා. සියලුම කර්තෘ පද සමග එකසේ can be භාවිතා කරනවා. මම ඒක මුලින්ම සඳහන් කළා. දැන් අපි කතා කරන්නේ can be සමග නාම පදයක් එකතු කිරීම සම්බන්ධව. You can be a friend of mine. You can be a friend of mine. ඔයාට මගේ යාළුවෙක් වෙන්න පුළුවන්. You can be a friend of mine. ඔයාට මගේ යාළුවෙක් වෙන්න පුළුවන්. You can be a doctor. You can be a doctor. ඔයාට වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්. සෑම සියලු දෙනාටම තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට තමයි මම කෙටි වාක්‍ය ඉදිරිපත් කරන්නේ. ඔයාට මේක වඩාත් අර්ථ ගැන්වීම සඳහා තවත් කොටසක් මේකට එකතු කරගන්න පුළුවන්. You can be a doctor if you study well. You can be a doctor if you study very well. ඔයාට වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන් ගොඩාක් හොඳට ඉගෙන ගත්තොත්. She can be a nurse. ඇයට හෙදියක් වෙන්න පුළුවන්. She can be a nurse. ඇයට හෙදියක් වෙන්න පුළුවන්. මෙන්න මේක තමයි can be භාවිතා කරන තුන්වන අවස්ථාව. නැවතත් සියලුම කර්තෘ පදවලට ගැලපෙන විදිහට can be භාවිතා කරනවා.
adjective එකක් සමග noun එකකුත් මේ වෙලාවේ පාවිච්චි කරනවා. නාම විශේෂණ පදයක් සමග නාම පදයක්ද මේ වෙලාවේ පාවිච්චි කරනවා. You can be a kind hearted doctor. You can be a kind hearted doctor. ඔයාට කාරුණික හදවතක් ඇති වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්. You can be a kind hearted doctor. මෙතනදී නාම විශේෂණ පදයක් සමග නාම පදයක්ද පාවිච්චි කරලා තියෙනවා. ඒ ආකාරයෙන් භාවිතා කිරීමෙන් තමයි වාක්‍යයක් වඩාත් අර්ථාන්විත වෙන්නේ. විශේෂයෙන්ම නාම පදයක් නිකම්ම පාවිච්චි කරනවට වඩා ඊට නාම විශේෂණ පදයක් එකතු කිරීමෙන් අර්ථය වඩාත් වැඩි වෙනවා. She can be a good mother. She can be a good mother. ඇයට හොඳ මවක් වෙන්න පුළුවන්. She can be a good mother. ඇයට හොඳ මවක් වෙන්න පුළුවන්. can be භාවිතා කරන හතරවෙනි ආකාරය. සියලුම කර්තෘ පද සමග can be නැවතත් එකසේ භාවිතා කරනවා. ඉන් අනතුරු අපි සර්වනාම පදයක් පාවිච්චි කරනවා. This can be yours. අපි මෙතනදී භාවිතා කරලා තියෙන්නේ possessive pronoun එක. අයිතියක් හඟවන සර්වනාම පදයක්. අයිතියක් හඟවන සර්වනාම පදයක්. අපි ඒකට කියනවා possessive pronoun එකක් කියලා. This can be yours. මේක ඔයාගේ වෙන්න පුළුවන්. මේක ඔයාගේ වෙන්න පුළුවන්. This can be yours. That can be his. That can be his. අරක ඔහුගේ වෙන්න පුළුවන්. අරක ඔහුගේ වෙන්න පුළුවන්. That can be his. These can't be ours. මේවා අපේ වෙන්න බෑ. මේවා අපේ වෙන්න බෑ. Can be වෙන්න පුළුවන්. Can't be වෙන්න බෑ. These can't be ours. මේවා අපේ වෙන්න බෑ. මේවා අපේ වෙන්න බෑ. These can't be ours. ඔන්න can be භාවිතා කරන පස්වන අවස්ථාව. can be සමග past participle verb එකක් අතීත කෘදාන්ත ක්‍රියාවක් පාවිච්චි කිරීම. කර්මකාරක වාක්‍යයක්සේ භාවිතා කිරීම තමයි මේ තියෙන්නේ. present simple passive voice. present simple passive voice. It can't be done. do, did, done. past participle verb එකක් කරන් තියෙන්නේ. It can't be done. ඒක කරන්න බෑ. ඒක කරන්න බෑ. It can't be done. ඒක කරන්න පුළුවන් කියලා කොහොමද කියන්නේ? It can be done. It can be done. ඒක කරන්න බෑ. It can't be done. ඒක කරන්න පුළුවන්ද? Can it be done? Can it be done? ඒක කරන්න බැරිද? Can't it be done? Can't it be done? ඇත්තටම මෙන්න මේ විදිහට මේ වාක්‍යවල four forms නිර්මාණය කරගන්නවා නම් ඒක තමයි වඩාත්ම හොඳම ක්‍රමය. මේ සියල්ලම එකවර කරගන්න බැරි අය අවම වශයෙන් මේ ටිකවත් පාඩම් කරන්න. හැකියාව තියෙන අය මීට වඩා වාක්‍ය නිර්මාණශීලීව දීර්ඝ කරගන්න. ඒත් එක්කම අනිවාර්යයෙන්ම මේගොල්ලෝ four forms වලට දාලා මේක පාවිච්චි කරන හැටි පුරුදු පුහුණු වෙන්න ඕනේ. ඒක පේන්නේ නැහැ. ඒක පේන්නේ නැහැ. It can be seen කිව්වොත් ඒක පේනවා. It can't be seen ඒක පේන්නේ නැහැ. ඒක පේනවද? කොහොමද ඒක අහන්නේ? Can it be seen? ඒක පේන්නේ නැද්ද? Can't it be seen? ඇත්තටම කියනවා නම් මේ විදිහට තමයි ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. එහෙම නැතු උඩින් පෙනෙන දේ විතරක්. එහෙම නැත්නම් මේ දීලා තියෙන දේ පමණක් ඉගෙන ගත්තොත් ඉතින්ද සීමා වෙනවා. නමුත් වඩාත් හොඳ පුළුල් දැනුමක් ලබා ගැනීමට නම් මෙන්න මේ විදිහට four forms වලට දාලත් ඔයා පාවිච්චි කරන්න අනිවාර්යයෙන්ම පුරුදු වෙන්න ඕනේ. This can't be broken. Break, broke, broken. This can't be broken. කඩනවා බින්දිනවට කියනවා break කියලා. එහෙමනම් මේකේ අර්ථය තමයි මේක කඩන්න බෑ. එහෙම නැත්නම් මේක බින්දින්න බෑ. This can't be broken. මේක කඩන්න බෑ. ඒ වගේම මේකේ අර්ථයක් තියෙනවා මේක බින්දින්න බෑ. This can't be broken. That can't be taught. That can't be taught. Teach, taught, taught. ඒක උගන්වන්න බෑ. That can't be taught. ඒක උගන්වන්න බෑ. මේක හදන්න පුළුවන්. අපි ඒක කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? සවි කරනවා, හදනවා කියන අර්ථය ගැනීම සඳහා fix පාවිච්චි කරනවා. එහෙමනම් එහි past participle form එක තමයි fixed කියලා කියන්නේ. This can be fixed. This can be fixed. මේක හදන්න පුළුවන්. This can be fixed. Love and cough can't be hidden. ආදරයයි කැස්සයි හංගන්න බෑ. මේක ප්‍රසිද්ධ කියමන. ඒ ප්‍රසිද්ධ කියමන කියන්නත් can't be පාවිච්චි කරනවා past participle verb එකක් එක්ක.
යම් දෙයක් තියෙනවා ගොඩාක් බරයි. හොල්ලන්නවත් බෑ. අන්න එවැනි අවස්ථාවක අපි ඒකට කියනවා මෙහෙම. This can't be moved. This can't be moved. ඇත්තටම move කියන්නේ එහා මෙහා කරනවා, චලනය කරනවා කියන අර්ථය. එහා මෙහා කරන්න බෑ කියන අර්ථය ගෙන දීම සඳහා අපි මෙතනදී past participle verb එක පාවිච්චි කරනවා. This can't be moved. මේක හොලවන්න බෑ. මේක පහසුවෙන්ම කරන්න පුළුවන්. This can be easily done. This can be easily done. මේක පහසුවෙන්ම කරන්න පුළුවන්. This can be done by anyone. This can be done by anyone. මේක කරන්න පුළුවන් ඕන කෙනෙක් විසින්. This can be done by anyone. මේක කරන්න පුළුවන් ඕන කෙනෙක් විසින්. English can be taught to anyone. English can be taught to anyone. English can be taught to anyone. ඉංග්‍රීසි උගන්වන්න පුළුවන් ඕන කෙනෙකුට. නමුත් එයා අනිවාර්යයෙන්ම උනන්දු වෙන, කැප වෙලා වැඩක් කරන්න පුළුවන්, ඉලක්ක ජය ගන්න පුළුවන් ආශාවෙන් කැමැත්තෙන් පසු වෙන කෙනෙක් විය යුතුම වෙනවා. අද දවසේ පාඩමෙන් අපි කතා කරපු සියල්ලම එක තැනකට අරගෙන දැන් බලමු. පළවෙනි අවස්ථාවේදී අපි කිව්වේ can be සමග නාම විශේෂණ පදයක් භාවිතා කරන ආකාරය. දෙවනුව අපි සාකච්ඡා කළේ can be සමග noun එකක් නාම පදයක් භාවිතා කිරීම. can be සමග pronoun එකක් පාවිච්චි කරන්න පුළුවන්. සර්වනාම පදයක් පාවිච්චි කරන්න පුළුවන් කියන එක අපි තුන්වෙනි අවස්ථාවේදී කතා කළා. හතරවෙනි අවස්ථාවේදී කළේ can be සමග adjective එකයි noun එකයි යන දෙකම එකවර පාවිච්චි කිරීම. නාම විශේෂණ පදයක් සහ නාම පදයක් යන දෙකම එකවර පාවිච්චි කිරීම. අවසාන වශයෙන් අපි සාකච්ඡා කළා පස්වෙනි ආකාරයේ ලෙස can be සමග past participle verb එකක් කොහොමද පාවිච්චි කරන්නේ කියලා. එහෙමනම් මේ සියල්ල හොඳින් මතක තියාගෙන සූදානමින් ඉන්න. මම එනවා හෙටත් දවසකට වතාවක් කතාවට රටාවක් තුලින් ඔබව මුණ ගැහෙන්න. එතෙක් ඔබ සැපට ආයුබෝවන්. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගම චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.